හැමතැනම උදේට කොළ කැඳ තියෙනවා. මෙන්න ගාලු රසට දියබතක් තියෙනවා. ඉතින් දියබත් කන්න තමයි අද අපි සූදානම. අපි ඉන්නේ කටුබැද්ද පිළියන්දල පාරේ ස්වාරපොළ හරිය තමයි මේ දියබත් කන්න තියෙන්නේ. එහෙනම් යමු කොහොමද දියබතේ රස කියලා බලන්න. ඔබ මලක් වෙලා වන අරනේ පිපේවි මා සුළං රැළක් වී ඔබ පිස හමාවි පුර සඳක් වෙලා ඔබ අහසේ දිලේවි. දියබත ගැන ඔයාගේ හැඟීම් කියන්න බලන්න. දියබත මාත් ගෙදර හදනවා. දැන් ඉතින් මේ වඩා ලේසි එහෙම යනකොට වෙලාවත් ඉතුරු වෙනවා ගොඩක්. සුළඟ විසින් මා එන කල ඔබේ සුවඳ සෑහේ මට. ඔයාලට මේක උම්බලකට දාලා ඉල්ල ගන්නත් පුළුවන්, දාලා නැතුව ඉල්ල ගන්නත් පුළුවන්. මං උම්බලකට දාලා ඉල්ලගත්තේ. මෙයාට දාන්න නැතුව ඉල්ලගත්තේ. මාර රසයි. මල් මුවරද ඔබ සමගයි මලේ සුවඳ මා අසලයි. ඒ දියබත රසයි නේ. ගොඩක් හොඳ.